ආයුබෝවන් කියලා අදත් ඔයාලව UMPM YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු මුතබ්බල් කියන අරාබි ආහාරය කොහොමද අපි ගෙදරදීම සකසා ගන්න කියලා. මේ ආහාරය අපි හදාගන්නේ ලපටි වම්බටු වලින්. මේ විදිහට පොත්ත ඉරි ගහලා අඟුරු ගොඩක හරි එහෙම නැත්නම් මේ විදිහට ලිපේ හරි පොත්ත හොඳට පුච්ච ගන්න ඕනේ. ඊට පස්සේ මේ පොත්ත අපි අයින් කරගන්න ඕනේ. වතුරකට ඇල්ලුවා නම් ඉක්මනට මේ පොත්ත අයින් කරගන්න ලේසි. ඊට පස්සේ අපට ඕන වෙන අමුද්‍රව්‍ය තමයි මම පෙන්නන්නේ ඔයාලට. ඊට පස්සේ මේ වම්බටු ගෙඩිය අපි පොඩි කරගන්න ඕනේ. මේ නැට්ට ගාවින් අල්ලගෙන මේක පොඩි කරන්න පුළුවන්. හැන්දක් ගත්තාම ක්‍රීම් එකක් වගේ මේක අපිට පොඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි හදාගන්න ඕනේ මේ වම්බටු ගෙඩියට එකතු කරන සෝස් එක. අපි දැන් ඒකට මම අරගෙන තියෙන යෝගට් මේස හැඳි 3, ඊට පස්සේ ලුණු ගම්මිරිස් ටික, ඊට පස්සේ සුදු ලුණු ටික, පාස්ලි, ඔලිව් ඔයිල්, මේ හැම දෙයක්ම මම මෙතෙන්ට එකතු කරගන්නවා. හැබැයි මේ කෑම එකට අපි මිරිස් එකතු කරන්නේ නැහැ මේ අරාබි රටවල් වල. ඒත් මම අමු මිරිස් පොඩ්ඩක් එකතු කරනවා. දෙහි පොඩ්ඩකුත් එකතු කරනවා. දෙහි නම් කොහොමත් එකතු කරන්න ඕනේ ටිකක්. අමු මිරිස් එකතු කරන්නේ නැහැ. මේක මේ මගේ අර කටට රසට දැනෙන්න ඕන නිසා තමයි අමු මිරිස් කරලකින් භාගයක් වගේ කපලා මම මේ විදිහට එකතු කරේ. ඒ කරලා හොඳට මේ මිශ්‍රණේ ක්‍රීම් එකක් වෙන්නතුරු අපි මිශ්‍ර කරගන්න ඕනේ මේ විදිහට. මේ මිශ්‍ර කරගත්ත යෝගට් මිශ්‍රණයට අපි දැන් අපි පොඩි කරගෙන හදාගත්ත වම්බටු ටික මේ විදිහට එකතු කරනවා. වම්බටු ටිකට මම දැන් යෝගට් මිශ්‍රණය තමයි එකතු කරන්නේ. වොයිස් ඕවර් එකක් දෙන්නේ මොකද මම මේ කෑම හදපු වෙලාවේ ගෙදර ගොඩක් සද්ද වැඩි. ඒ නිසා මම ඊට පස්සේ තමයි මේ වොයිස් එක දෙන්නේ. ඒ නිසා මට ඒක පැටළුණා කියනකොට වම්බටු මිශ්‍රණයට තමයි මම යෝගට් මිශ්‍රණය එකතු කරේ. ඒකල මේ විදිහට හොඳට කලවම් කරලා උඩින් අපට තව පාස්ලි කොළ ටිකක් එහෙම දාලා ලස්සන කරලා කෑම මේසෙට යවන්න පුළුවනි. මේ වම්බටු මිශ්‍රණයට ගොඩක් වියදම් යන්නේ නැහැ. ඉතාමත් සුළු මුදලකින් අපට මේ කෑම එක හදාගන්න පුළුවන්. මේක පාන් පෙත්තක් එක්ක රොටියක් එක්ක උනත් කන්න පුළුවන් දෙයක්. හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. එහෙමනම් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. ඔයාලට සුබ දවසක්. ආයුබෝවන්.